හලෝ අද මට හොඳටම සනීප නෑ. මම ඩේ ව්ලොග් එකක් කරන්න හිටියේ. හැබැයි ඩේ ව්ලොග් එකක් කියා මං හිතුවේ නෑ මේකවත් මට කරන්න පුළුවන් වෙයි කියලා. අද උදේ ඉඳන් මට හචින් යනවා ඉවරයක් නෑ. ඉතින් ඒ නිසා මේ හිතුවේ නෑ අද ව්ලොග් එකක් කරන්න පුළුවන් වෙයි කියලා. හැබැයි මම ඔයාලගේ කමෙන්ට් වලට රිප්ලයි කරන්නම් කියලා හිටියේ අද. ඉතින් ඒව කියවද්දී අනේ මන්ට ස්ටඩි ව්ලොග් එකක් කියලා තියෙද්දි මට හිතුණා පවුනින් කියලා. ඉතින් ඒ නිසා මම පැය 3ක් හෝ 2ක ස්ටඩි ව්ලොග් එකක් කරන්න. ගොඩක් අය මගෙන් විචාර අහන මේ ලියන විදිය එහෙම අහලා තිබුණා. ඉතින් ඒවට උත්තර දීලා මම චුටි උදව්වක් කරන්න ඔයාලට. එහෙනම් අපි පටන් ගමු. දැන් වෙලාව 12යි. අපි 12 ඉඳන් 2:30 වෙනකම් පාඩම් කරලා බලමු. මම දන්නේ නැහැ මට කරගන්න පුළුවන් වෙයිද කියලා. හැබැයි මම try කරනවා. ඉතින් අපි පටන් ගමු. හරි ළමයි. අපි එහෙනම් පටන් ගමු. මම පටන් ගත්තේ මේ පේපර් එකක් කරන්නම් කියලා. හරිද? මට පේපර් එකක් හම්බුණා. ඒක මේ 12 වසරේ පේපර් එකක් මීඩියා. හරිද? මීඩියා පේපර් එකක්. හැබැයි ඒකට ඕනේ උත්තර තියෙන තියරි පොත මල් ළඟ නෑ. ඒක කියන්නේ අපේ පළවෙනිම පොත වෙන්න බෑ. පරණම පොත. ඒක මල් ළඟ තිබ්බේ නෑ. ඉතින් ඒ නිසා මම ඒක ලියන එක අතෑරලා මීඩියා පාඩම් කරන්න ගත්තා. දැන් අපි මීඩියා පාඩම් කරමු එහෙනම්. මට අද සනීප නෑනේ ළමයි. ඒ නිසා ඔළුව පාත් කරගෙන ලියනවා කියන එක හරි අමාරුයි. හරිද? ඉතින් ඒ නිසා මම චුට්ටක් අර කියව පාඩම් කරනවා කියලා හිතුවා. හැබැයි ඒකත් ඇත්තටම මරු. ඉතින් ඔයාලට ලියන්න කම්මැලි දවසක් වගේ එනවනම් හැබැයි පාඩම් කරන්නත් ඕනි ඒත් ලියන්නත් කම්මැලි වගේ නම් ඔයාලා අපේ ගුරුවරු උගන්වන විදිහ තියෙනවනේ අපිට. අන්න ඒ විදිහට පාඩමක් කාට හරි උගන්වනවා කියලා හිතන් කියවන්න. කාටම හරි උගන්වනවා කියලා හිතන් හයියෙන් කියවන්න. ඒක පැහැදිලි කරලා කාට හරි කියලා දෙනවා වගේ ඔයාලා තනියම කරන්න. එතකොට අපේ දැනුමත් වැඩි වෙනවා, අපිට මතක හිටිනවා. ඉතින් ඒක ලියනවා වගේ අමාරු වැඩක් නෙමෙයිනේ. ඔයාලා ගාව තියරි පොත තියෙනවා නම් ඒකේ පාඩමට අදාළ ඔක්කොම නෝට් ටික සම්පූර්ණයි නම් ඔයාලා කාට හරි උගන්වනවා වගේ පාඩම් කරන්න. කියන්නේ ඔයා හිතන්න එපා මම මේ පාඩම් කරනවා කියලා. ඔයා ඒක ඔටෝම ඔයාට පාඩම් වෙනවා. ඔයා කාට හරි උගන්වන විදියට කරනවා නම් ඔයාට ඔටෝම පාඩම් වෙනවා. ඉතින් මම අද එහෙම කරා. මොකද මට මේ ටික ලියලා මට ඔළුව රිද්දලා ඔළුව පහත් කරන් ඉඳලා ඒ නිසා ඔන්න මම දැන් පටන් ගත්තා කියව පාඩම් කරන්න. ඒක කාට හරි උගන්වනවා වගේ තමයි පාඩම් කරන්න ඕනේ. එතකොට හොඳට මතක හිටිනවා ළමයි. ඔයාලත් කරලා බලන්න බොරුද කියලා හයියෙන් හොඳට කියවන්න. හොඳට කියවලා කාට හරි කියලා දෙනවා වගේ ඔයාලට ඔය අනිත් දේවල් ඔයාලා හොඳට යාළුවොත් එක්ක විස්තර කරලා කියනවනේ. ඉතින් ඒ වගේ පාඩමේ තියෙන දේ කාට හරි කියනවා වගේ ඔයාලා පොත බලාගෙන හොඳට විස්තර කරලා උගන්වනවා වගේ කරලා බලන්න. ඔයාලට හොඳට මතක හිටියි අනිවාර්යෙන්. ඔන්න ඉතින් මම තව ටිප් එකක් දුන්නා. අර උණ හැදිලා ඉන්න දවසකට ඔළුවේ කැක්කුම තියෙන දවසකට පාඩම් කරන්න විදිහක්. ඇත්තටම එහෙම හයියෙන් මේ කියන පාඩම කියවලා ඒ වගේ උගන්වනවා වගේ අපි පාඩම් කරාම ඇත්තටම ඒක ගොඩාක් කල් මතක හිටිනවා. ඔයාලා නිකමට කරලා බලන්න. මං හිතන්නේ ඒකයි ගුරුවරුන්ගේ තියෙන දැනුම එන්න වැඩි වෙන්නේ. ඔයාලා හැමදාම කරන්නේ කාට හරි දෙයක් කියලා දෙන එකනේ. ඉතින් ඒක මාර හොඳ දෙයක්. ඔයාලා කරලා බලන්න. ඔයාලට අනිවාර්යයෙන්ම ප්‍රතිඵල ලැබෙයි. අනික ඒ වගේම තව දෙයක්. ඔයාට පුළුවන් නම් ඔයාට පුළුවන් පාඩමක් බැරි ඔයාගේ යාළුවෙක් ඉන්නවනම් ඒ යාළුවාට කියලා දෙන්න. මේක මෙහෙමයි වෙන්නේ, මේක මෙහෙමයි කියලා ඔයාලට කියලා දෙන්න පුළුවන් නම් එතකොට එයාටත් තේරෙනවා, ඔයාටත් තේරෙනවා. ඒක ඔයාට ලොකු දෙයක්. එයාට වැඩක් වෙනවා වගේම ඔයාටත් වැඩක් වෙනවා. ඉතින් ඒ නිසා ඔයාට පුළුවන් පාඩමක් බැරි යාළුවෙක් ඔයාට ඉන්නවා නම් එයාට පාඩම කියලා දෙන්න. එයාට උගන්වන්න. එතකොට ඔයාටත් හොඳට මතක හිටිනවා තවත්. මන් දැන් පාඩම් කරන්න ගත්තේ සංවර්ධනය පාඩම. ඒක චුට්ටක් අමාරුයිනේ. ඒ නිසා චුට්ටක් අර වැදගත් කරුණු ටික ඔළුවේ කැක්කුම තිබ්බත් කමක් නැහැ කියලා ලියාගත්තා.
මොකද ඒක චුට්ට අමාරු නිසා. මම ඒවා කලින් බිත්තිය ගහලා තිබුණේ නිර්වචන එහෙම. ඒ නිසා චුට්ටක් ලාවට පොඩි ෂෝට් නෝට් එකක් දාගත්තා. ඒ පාඩම ටිකක් අමාරුයි. මීඩියා කරන ළමයි දන්නවා සංවර්ධනයේ පාඩම කොහොමද කියලා. නේද ළමයි? කමෙන්ට් එකක් දෙන්න බලන්න සංවර්ධනයේ පාඩම ගැන. අම්මට ඒකකුත් හදලා ගෙන දුන්නා. ඒකත් බිබී සංවර්ධනය ඔළුවේ තියාගෙන ඕකට අදාළ ෂෝට් නෝට් ටිකක් ගහගෙන ඔන්න ඔහොම පාඩම් කරගෙන ගියා. එකම පාඩමක් ගොඩාක් වෙලා පාඩම් කරන්න මට නම් බෑ. මට කම්මැලි හිතෙනවා. ඒ නිසා මම පැය 3ක් පාඩම් කරනවා නම් විෂයන් තුනට පැය 3 බෙදා ගන්නවා. නැත්තම් ඒක බෝරින් වෙනවා ටිකක් වෙලා යද්දි. එකම පාඩම එකම විදියට ඉද්දී එකම දේ පාඩම් කරද්දී. ඒ නිසා මම ඔයාලා ගොඩාක් කට්ටිය අහලා තිබ්බ ප්‍රශ්නයකට උත්තරයක් දෙන්න හිතුවා. ඉතින් ඒකත් ඔයාලට අරගෙන එන්නයි යන්නේ දැන්. අද මගේ කටහඬ නම් අවුල් ඇති ළමයි ඔයාලට අහන්න හිතෙන්නේ නැද්ද දන්නේ නැහැ. මට හෙම්බිරිසාව නිසා අමාරුවෙන් හරි අහගෙන ඉන්න. ඔයාලා හිතයි දන්නේ නැහැ මම පාඩම් කරනවා කියලා බොරු කරනවා කියලා. ඒ නිසා තමයි මම ඔරලෝසුව ඉස්සරහින් තියාගෙනම පාඩම් කරන්නේ ඔයාලට පේන නිසා. හරි ළමයි. ඔන්න මම සංවර්ධනය පාඩමේ මුල් කොටස ෂෝට් නෝට් එකක් ගැහුවා. ඉතින් දැන් මම ඔයාලගේ ප්‍රශ්නට උත්තර දෙන්න යන්නේ. ඒ තමයි සිංහල කරන ගොඩක් කට්ටිය අහපු ප්‍රශ්නයක්. විචාර ලියන්නේ කොහොමද? ටයිම් ඇතිද? මදිද? ඔන්න ඔය ප්‍රශ්නෙට උත්තර මේ විරාමයෙන් පසු. නෑ එහෙම නෑ. හයි. දැන් වෙලාව 1:45යි. චූටි රෙස්ට් එකක් අරගෙන 2 වෙද්දී එන්නම්. ඊට පස්සේ අපි විචාරයක් ලියලා බලමු. කොහොමද පැය භාගයට ලියා ගන්න පුළුවන්ද? වෙලාව මදි වෙයිද? ওই ප්‍රශ්න ටික අපි බලමු. ඉතින් චූටි රෙස්ට් එකක් අරගෙන ඉක්මනින් එන්න විචාරයක් ලියන්න. හරි ළමයි. මම දැන් පටන් ගන්න යන්නේ. පැය භාගයකට බෙල් තිබ්බ හරියද? මම පැය භාගයකට නෙමෙයි පැය කාලයකට තමයි බෙල් තියලා තියෙන්නේ. උඩ ගියාටමයි බෙල් එක වදිද්දි. හරි. දැන් මම ලියන්න යන්නේ මොකක්ද නේ වෙලා තියෙන්නේ? වචන කියවෙන්නේ නැහැ. ප්‍රේමතෝ ජයති සෝකෝ අපිට තියෙන නාට්‍ය ඒකෙන් විචාරයක් ලියන්න යන්නේ. ස්වර්ණ තිලකා චරිතය ගැන හඳුන්වන්නවොත් කොහොමද ලියන්නේ කියලා තමයි මම දැන් ලියන්න යන්නේ. හරි ළමයි. මෙහෙමයි. හරිද? විචාරයකට ටයිමින් කියන එක පුරුදු වෙන එක ඔයාලා තනියම කරන්න ඕනේ වැඩක්. ඒ කියන්නේ ඔයාලා ලියලා කරන්න ඕනේ වැඩක්. සමහර ළමයි අකුරු ලස්සනට ලියන ළමයි ඉන්නවානේ. එයාලට කොහොමද පැය භාගෙ මදි. ඉතින් මේ වගේ දෙයකදී ඒ කියන්නේ විචාරයකදී අකුරු වල ලස්සන බල ඉන්න එපා. බලන ගුරුවරයාට කියව ගන්න පුළුවන් වෙන තරමට ලියන්න. හැඩ කර අකුරු බෝල කර ඉන්න එපා. ඒක තමයි පළවෙනි දේ. ඔයාලගේ ටයිමින් හදාගන්න පුළුවන් එතකොට. අනිත් එක ඔයාලගේ ටයිමින් හැදෙනකන් බෙල් තිය විචාර ලියන්න. ඒකත් හොඳ ක්‍රමයක් ඔයාලගේ ටයිමින් හදාගන්නවා නම්. අනිත් එක තමයි ළමයි ප්‍රවේශ වාක්‍ය කියන එක අපි කියන්නේ සිංහල විචාර O level වලදී විතරම ලියන නිසා ඔයාලා දන්නවනේ.
ප්‍රවේශ වාක්‍ය ඒ ලෙවල් වල නම් පොත් අපිට පුරාතන ගද්‍ය, පැද්දේගම, ගුත්තිලේ ඔය ඔක්කොම තියෙනවානේ. එක එකට ප්‍රවේශ වාක්‍ය වෙන වෙනම හදාගන්න. Tamanට විතරක් ආවේනික වෙච්ච එකක් හදාගන්න. ඒ කියන්නේ වෙන කවුරුත් ලියන්නේ නැති තමන් විතරක් දන්න ප්‍රවේශ වාක්‍යයක් හදාගන්න. ප්‍රවේශ වාක්‍ය කියන්නේ අපි විචාරේ පටන් ගන්න කලින් ලියන්නේ, පොත ගැන එහෙම හඳුන්වලා ලියන්නේ, කතුවරයා ගැන එහෙම. අන්න ඒක තමන්ට කියලා ප්‍රවේශ වාක්‍යයක් හදාගන්න. එතකොට අපිට ප්‍රශ්නේ දැක්කම ආය අමුතුවෙන් හිත ඉන්න දෙයක් නැහැ. ප්‍රවේශ වාක්‍ය තමන්ගේ ලියුවා, විචාරේ පටන් ගත්තා. ඒ නිසා ඔයාලා ඒ දේ කරන්න. ගුත්තිලේට ඔයාලා ගුත්තිලේ ලියනවා නම් ඒකට අදාළව ප්‍රවේශ වාක්‍යයක් හදාගන්න. ඔයාලා බැද්දේගම ලියනවා නම් ඒකට අදාළව ප්‍රවේශ වාක්‍යයක් හදාගන්න. ස්වර්ණ තිලකා, කුණ්ඩලකේශී ඒවා මට්ට කුණ්ඩලී ලියනවා නම් ඒවට අදාළ ප්‍රවේශ වාක්‍ය වෙන වෙනම හදාගෙන ඒක පාඩම් කරන්න. ප්‍රවේශ වාක්‍යයක් කියන්නේ ළමයි රූල් 5ක දෙයක්. ඉතින් ඔයාලට ඒක පාඩම් කරගන්න එක අමාරු දෙයක් නෙමෙයි. මෙච්චර මේ සිලබස් කවර් කරන ළමයිට. ඉතින් ඒක කරලා බලන්න. ඒක ඔයාලට ලොකු දෙයක් වේ විචාර ලියද්දී. ඊට පස්සේ උද්ෘත කියන එක එක චරිතයට අදාළව අඩුම උද්ෘත 3වත් පාඩම් කරන්න. ඒ කියන්නේ දැන් ස්වර්ණ තිලකා ගත්තොත් ස්වර්ණ තිලකාට අදාළ උද්ෘත 3ක්වත්, උද්දාලට අදාළ උද්ෘත 3ක්වත්, ඒ වගේ අර ශිෂ්‍යයෝ ඉන්නවනේ එයාලට අදාළ උද්ෘත 3 ගානේවත් අඩුම පාඩම් කරගන්න ළමයි. මොකද මොන වගේ ප්‍රශ්නයක් අහයිද කියලා අපි දන්නේ නැති නිසා. ඊට පස්සේ මට්ට කුණ්ඩලී කතා වස්තුව ගත්තොත් මට්ට කුණ්ඩලීට අදාළ උද්ෘත 3-4ක්, එතකොට අදින්න පුබ්බකට අදාළ උද්ෘත 3-4ක් ඔන්න වගේ ඒවා පාඩම් කරලා තියාගන්න. එතකොට ඔයාලට විචාරේ ප්‍රශ්න දැක්කම ආයේ හිත ඉන්න දෙයක් නැහැ. අනිත් දේ තමයි ගලපන්නේ කොහොමද කියන එක නම් ළමයි මට විස්තර කරන්න තේරෙන්නේ නැහැ. හැබැයි මට ඡේදේ ওই ਵਿਚාරේ එක පිටුවක් විතර ලියන් යද්දී අනිත් ඒවට ඕනේ කරුණු ටික ඔළුවේ හැදෙනවා. ඒක මන් දන්නේ නැහැ ඔයාලට එහෙමද කියලා. මට ලියාගෙන යන්න පුළුවන් ඒ නිසා. ඉතින් ඒක ඔයාලා විසින් කරන්න ඕනේ දෙයක්. ඔයාලා ලියලා පුරුදු වෙන්න ඕනේ දෙයක්. ඉතින් අඩුම කොළ 3ක්වත් ලියන්න විචාරයක් ලියද්දී ඊට පස්සේ විචාරේ අවසානයේ ඔයාලා කොහොමද කරන්නේ? අවසානයේදී අනිවාර්යයෙන්ම කතුවරයා ගැන, පොත ගැන පොඩි වර්ණනාවක් හරි ඔයාලට ඒකේ තියෙනවනම් මොනවා හරි මෙන්න මෙතන මේ පොතේ හොඳ නෑ, මෙන්න මෙතන හරියන්න ඕනි, මෙතන වැරදි තියෙනවා. ඒ වගේ දේවල් ඔයාලගේ අදහස් කියලා ඉවර කරන්න විචාරය ඉවර කරද්දී. ඉතින් ඒකත් හොඳයි කියලා තමයි අපිට සර් කියලා දීලා තියෙන්නේ. ලොකුම දේ තමයි ළමයි ටයිමින්. ඉතින් ඒක හදාගන්න. අපිට නම් පන්තියේ විචාර ලියවලා දැන් පැය වාගෙට ලියන්න පුළුවන් ෂේප් එකේ. හරි. ඔන්න ඉතින් ඔයාලා දැක්කා වෙලාව කොහොමද ගියේ කියලා මම ඔරලෝසුව තියලා තිබ්බේ. ඉතින් හරි ළමයි ඔන්න ඉතින් මම විචාර ලිව්වා. මට පුළුවන් විදියට ඔයාලට ලියන විදියක් කියලා දුන්නා. ඉතින් දැන් වෙලාව 2:35යි. මන් දැන් චුට්ටක් රෙස්ට් එකක් ගන්න. මට හරි අමාරුයි. මට ඔළුව පාත් කරන් ඉන්න බෑ. ඔළුව රිදෙනවා. ඉතින් අනිවාර්යෙන් අද රාට මේක අඩු වුණොත් ස්ටඩි බ්ලොග් එකක් කරන්නම්. එතකොට හෙට උදේට ඔයාලට ඒක බලන්න පුළුවන්. ඉතින් එහෙනම් අලුත් බ්ලොග් එකකින් හම්බෙමු. හීන වෙනුවෙන් වහන්සි වෙන්න, නිදි මරන්න, කම්මැලි වෙන්න එපා. මොකද දවසක ඔයාට ඉතුරු වෙන්නේ ඔයා විතරයි. ඒ නිසා තමන්ම දියුණු කරන්න, තමන් වෙනුවෙන් වැඩ කරන්න. හැම වෙලේම ඔයාගේ අරමුණ උසස්ව තියාගන්න. බයි බයි.